Hi guys. මේ ව්ලොග් එක අපි පින්නවල එලිෆන්ට් ඕෆනේජ් එකට ගිය එක ගැන. හදිසියෙම යන්න සෙට් වුණු ගමනක්. එවින් බබාගේ තාත්තට කෑගල්ලේ වැඩකට යන්න උවමනා වුණා. ඉතින් අපිත් ඒ පස්සෙන් එල්ලිලා ගියා. අපි මේ ගියේ දවල් 12ට 1ට විතර. ඒ නිසා මගදී මෙයාට කවා ගන්න කෑම එහෙමත් අරගෙන ගිහින් කවාගෙන අපි ඇතුළට යනකොට 1:15 2 විතර වුණා. ඔව් 2 වගේ තමයි වුණේ. ඒ යනකොට අපි ටිකට්ස් ගත්තාම අලි ටික නාවන්න අරගෙන ගිහිල්ලා. ඊට පස්සේ අපි ආපහු එතෙන්ට ගියා. ඒ යනකොට එතන කට්ටියම දාලා නාවනවා. ගොඩක් අවුව සැර දවස්. ඉතින් අපිට ළඟට ගිහින් බලන්න යන්නත් අවුව සැර වැඩි වුණා. අපි ඉතින් ටිකක් බලාගෙන ඉන්නකොට එක්කෙනා එක්කෙනා උඩට ගත්තා ටිකක් වෙලා යනකොට. අපි ඒ නිසා එතනට වෙලා ටිකක් බලාගෙන හිටියා. ඔය වතුරත් ගොඩක් අඩු වෙලා මේ හොඳටම පායන දවස් ටිකක තමයි අපි ගියේ. ඊට පස්සේ නාලා ඒගොල්ලෝ එක්කෙනා එක්කෙනා උඩට ආවා. එවින් බබා නම් ගොඩාක් සතුටු වුණා ඒගොල්ලොන්ව දැකලා ළඟට දැක්කහම ගොඩක් සතුටු වුණා. එයාට පෙන්වන්න ඕනේ නිසාම තමයි මේ ගමන හදිසියෙම හරි ලෑස්ති වෙලා ගියේ. මේගොල්ලෝ ඉතින් නාලා හරිම අමාරුවෙන් ඔක්කොම නෙමෙයි කීප දෙනෙක්ව කලින් අරගෙන ගියා. ඒ ඇයි කියලා නම් දන්නේ නෑ. ඊට පස්සේ අපිත් හිමින් හිමින් ඇතුළට යන්න පිටත් වුණා. අපිත් එක්ක අම්මත් ගියා. මේ ඇතුළට අපි යනකොට මම හිතන්නේ 2:45ට 3 වගේ කිට්ටුව. ඒක ඉතින් ගොඩක් කල් හිටියේ නෑ මොකද ඔක්කොම ඔයේ හිටියේ කීප දෙනෙක්ව විතරයි අරගෙන ආවේ. ඉතින් අපි ගිහිල්ලා එතන ෆොටෝස් ටිකක් එහෙම ගැහුවා. ඊට පස්සේ එතන තිබුණා එක්සිබිෂන් එකකුත්. එතන සර්පයන්ගේ ඔය එක එක සත්තුන්ගේ එක්සිබිෂන් එකක් තිබුණේ. අපි ඊට පස්සේ ඒක බැලුවා. ඔය එතන හිටපු කීප දෙනෙක්ගේ එකක්. ඊට පස්සේ ඉතින් අපි එවින් බබාගේ ෆොටෝස් ටිකක් එහෙම ගත්තා. අරගෙන එහෙන් මං හිතන්නේ 3ට වගේ වෙනකොට එහෙන් පිටත් වුණා. මොකද එදාම හවස අපේ අක්කලත් අපේ ගෙදර එනවා කියලා කිව්වා කෝල් එකක් දීලා. අපි ඒ හින්දා එහෙන් 3ට විතර පිටත් වෙලා ගෙදර එන්න ආවා. ඉතින් ඕක තමයි අපි හදිසියෙම දාගත්ත අපේ ට්‍රිප් එක.